අලුත් අවුරුදු කාලේ කියන්නේ හැම දෙයක්ම අලුත් වන කාලේනේ. ඉතින් අලුත් අවුරුද්දේ බක්මහ අසිරිය දැනෙන්න පටන් ගන්නකොටම හැමෝටම මතක් වෙන දෙයක් තියෙනවා. ඒ තමයි ඉක්මනටම ෂොපින් කරන එක. සාප්පු සවාරි යන එක. ඉතින් සාප්පු සවාරි යන බලන් ඉන්න ඔයාලට හැම දෙයක්ම එකම වහලක් යටින් ගන්න පුළුවන් නම් කොච්චර හොඳයිද? අන්න එවැනි සාප්පු සංකීර්ණ හොයාගෙන යන ගමනේ අද මම ඇවිත් ඉන්නවා සුවිශාල සාප්පු සවාරි අත්දැකීමක් ඔබට ළඟා කර දෙන්නට. මේ තමයි PTI Textiles ආයතනය. අපි ගත්තාම පිළියන්දල නගරයේ කැස්බෑව මාකන්දර තියෙන විශාලතම සලුකිළි මාලිගාව කිව්වොත් නිවැරදි. එන්න යම් මාත් එක්ක. මේ තමයි PTI Textiles ආයතනය. මං දැන් ඉන්නේ PTI Textiles ආයතනය ඇතුලේ. ඉතින් බලන බලන හැම තැනකම හරිම අපූර්ව දේවල් තමයි තියෙන්නේ. නිවසකට අවශ්‍ය කරන හැම දෙයක්ම මගේ නෙත් අභියස තියෙනවා. කාන්තා පිරිමි ළමා නිවි ඇඳුම් වගේම නවීන විලාසිතාවේ හැඳුම් ආයුත්තන්, ඒ වගේම නිවසට අවශ්‍ය කරන ඕනෑම දෙයක් ඔබේ අවශ්‍යතාවය අනුව මිලදී ගන්න පුළුවන් මේ PTI Textiles ආයතනයට ආවොත්. ඒ වගේම තමයි ආගමික උත්සවයක් වෙලාවට ඔබට මිලදී ගන්නට අවශ්‍ය වෙන අටපිරිකර වර්ග. ඒ දේවලුත් මේ ආයතනයේ තියෙනවා. ඉතින් ඔබේ අවශ්‍යතාවයට ගැලපෙන විදිහට එකම වහලක් යටින් PTI Textiles ආයතනය වෙතට ආවොත් ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා ඕනෑම දෙයක් හිතැඟි පරිදි මිලදී ගන්නට. අපි බලමු ගිහිල්ලා මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. මේ PTI Textiles ආයතනයේ පහත මාලේ තමයි මම දැන් ඉන්නේ. ඉතින් ඔබට පේනවා ඇති මගේ පිටුපසෙන් තුවා වර්ග තියෙනවා, ඒ වගේම ඇඳ ඇතිරිලි, මේ හැම දෙයක්ම ඔබට පේනවා වයි වර්ණවත් ආකාරයෙන් ලස්සන පාට වලින් තියෙනවා. මේ දේවල් වල විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි PTI Textiles කියන්නේ මේ දේවල් නිෂ්පාදනයේ ප්‍රමුඛයෝ බවට පත් වෙලා ඉන්නවා. ඉතින් අපි ඒ ගැන දැනගන්න අද මාත් එක්ක ඉන්නවා PTI Textiles ආයතනයේ අලෙවි කළමනාකාරතුමා. සමන්ත කොස්තා මහත්මයා, ආයුබෝවන්. ආයුබෝවන්. ඔව්. දැනගන්න කැමති මේ තුවා සහ ඇඳ ඇතිරි වල බෙඩ් ෂීට්ස් වල තියෙන මොකක්ද විශේෂත්වය? ඔව්, අපේ ආයතනයේ තියෙන බෙඩ් ෂීට් තුවා සඳහා තියෙන විශේෂත්වය තමයි අප ආයතනයේම නිෂ්පාදනය කරන තුවා බෙඩ් ෂීට් ඇතුළු සියලුම ද්‍රව්‍යයන් මිලදී ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ විශේෂත්වයක් ගන්නවා අප්‍රේල් පළවෙනිදා සිට පැමිණෙන සියලුම පාරිභෝගික ජනතාවට 10%ක වට්ටමක් මිල අඩු කිරීමක් ලැබෙනවා. සියලුම දෙනාට මිලදී ගත හැක 10%ක මිල අඩු කිරීමක් සමග. මේ තමයි PTI Textiles ආයතනයේ පළමු වහල. ඉතින් මේ ස්ථානයට ආවම මට අමුතුම ලෝකයකට ආවා වගේ තමයි තේරුනේ. මොකද බැලු බැලු හැමතැනම හරිම ලස්සන, හරිම විචිත්‍රවත්, වෛවර්ණවත් ඇඳුම් පැළඳුම් රාශියක් තියෙනවා. මොකක් තෝරගන්නද කියලා හිතා ගන්න බෑ. ඉතින් ඔබටත් එහෙම ආවොත් ඉතින් ඔබටත් එහෙම හිතේවි. මොකද මේ මහලේ තමයි මේ ආයතනයේ කාන්තා ළමා පිරිමි මේ තුන් වර්ගයටම අයත් ඇඳුම් පැළඳුම් තියෙන්නේ මෙන්න මේ මහලේ. ඉතින් ඔබ අවිවේකීව කාලය ගත කරන කෙනෙක් නම් ඔබට මේ ස්ථානයට ආවොත් මේ මහලේ ඔයගලන්ට අවශ්‍ය හැම දෙයක්ම තියෙනවා එකම තැනකින් ඉක්මනටම ලබා ගන්න පුළුවන් පහසු මිලට. හරිම අපූර්වයි, හරිම ලස්සනයි.. හරිම ලස්සන ඇඳුම් තියෙන්නේ. ඉතින් ඔයගලන්ටත් අවස්ථාව තියෙනවා මේ ස්ථානයට ආවොතින් ඔයගලන්ගේ හිතේ හැටියට ලස්සන ලස්සන ඇඳුම් මිලදී ගන්නට. එහෙම මිලදී ගන්න අයට සමන්ත කියන්නකෝ මේ අවුරුදු කාලේ මොන වගේ වට්ටම්ද මොන වගේ දීමනාද ලැබෙන්නේ? ඔව්, අපි ආයතනයට පැමිණෙන සියලුම ප්‍රායෝගික ජනතාවට අප්‍රේල් මාසයේ පළවෙනි ඉඳලා අපි රුපියල් 5000කට වඩා මිලදී ගනු ලබන සියලුම බිල්පත් සඳහා ආයතනයෙන් පිරිනමන ත්‍යාගයක් අපි ලෑස්ති කරලා තියෙනවා. සියලුම පාරිභෝගික ජනතාවට රුපියල් 5000කට වඩා ගත්තොත් රුපියල් වටිනා ත්‍යාගයක් පිරිනැමෙනවා. ඉතින් අපි පාරිභෝගික ඔබට හිතවතුන්ට බොහොම අනගි ආරංචියක් තමයි ඔහු අපිට ලබා දුන්නේ. මං ඔයගලන්ට කිව්වනේ PTI ආයතනයට ආවොතින් නිවසට අවශ්‍ය හැම දෙයක්ම මේ එකම වහල යටින් ගන්න පුළුවන් කියලා. ඉතින් මේ තියෙන අපූර්වට නිර්මාණය වෙච්ච තිරරෙදි. සමන්ත අපිට කියන්නකෝ මේ තිරරෙදි වල තියෙන විශේෂත්වය මොකක්ද? ඔව්, මේ කර්ටන් වර්ග අප ආයතනයේ නිෂ්පාදනය කරපු අමුද්‍රව්‍ය වලින් නිෂ්පාදනය කළ මසා නිම කළ කර්ටන් එකක් විවිධ වර්ණයන්ගෙන් පාරිභෝගික ජනතාවට අවශ්‍ය විදිහට අවශ්‍ය වර්ණය අවශ්‍ය ප්‍රමාණයට අප ආයතනයට නිෂ්පාදනය කිරීමේ හැකියාව තිබෙනවා. වර්ණයන් නිෂ්පාදනය කිරීමේ හැකියාව තියෙනවා. අඩු මුදලට ඉතාමත් පහසුවෙන් අඩුම කාලයකදී කර්ටන් එකක් මසා ගැනීමේ හැකියාව අප ආයතනය සතුව තියෙනවා. පාරිභෝගික ජනතාවට ඔන්න මේ අවුරුදු කාලේ ඔයගලන්ගේ හිතේ හැටියට ෂොපින් කරලා ඒ වගේම එකම වහලක් යටින් ඔයගලන්ගේ නිවසට අවශ්‍ය හැම දෙයක්ම ගන්න පුළුවන් මේ PTI Textiles ආයතනයට ආවොත්. අපි යනවා තවත් ඔබට වටිනාම වූ දෙයක් කියන්නට. PTI Textiles ආයතනයේ තවත් මහලකට තමයි මම මේ ඇවිල්ලා ඉන්නේ. මේ මහල හරිම සුවිශේෂී. ඇයි මම එහෙම කියන්නේ? ඔබට පේනවා ඇති මගේ මේ හැම පැත්තෙම රෙදි වර්ග තියෙනවා, ඒ වගේම තමයි නිමි ඇඳුම් වර්ග තියෙනවා. මේ හැම දෙයකටම මේ මහලේ තියෙන හැම දෙයකටම 10%ත් 50%ත් අතර වට්ටම් ලබා දෙන්න PTI ආයතනය සූදානමින් ඉන්නේ. ඉතින් මේ මහලේ අමු රෙදි වර්ග, තිර රෙදි වර්ග, ඔයගොල්ලන්ගේ නිවසට අවශ්‍ය කරන හැම රෙදි වර්ගයක්ම මේ ස්ථානයේ තියෙනවා. ඉතින් මෙතෙන්ට ආවොත් පහසු මිලට හැම දෙයක්ම අරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් අපේ පාරිභෝගිකයෝ ෂොපින් කරනකොට තියෙන තවත් ගැටලුවක් තමයි අනේ එනකොට තමන්ගේ වාහනේ දාන්න ඉඩ නැත්තම් ඒක හරි කරදරයක්. හැබැයි ඔබ චුට්ටක්වත් බය වෙන්න ඕනේ නෑ. මොකද මේ PTI Textiles ආයතනයේ විශාල වපසරියක විහිදුණු රථගාලක් තියෙනවා. ඉතින් ඔබට බය නැතුව ඇවිල්ලා ෂොපින් කරගන්න හිතේ හැටියට දේවල් අරගෙන ගෙදර යන අවස්ථාව තියෙනවා මේ ආයතනයට આવොත්. ඉතින් ඔයගොල්ලෝ නරඹන්න ඇති අපි අද ආවේ PTI Textiles ආයතනයට. හැම මහලකටම අපි ගියා. ඔයගොල්ලෝ දකින්න ඇති මේ ආයතනයේ තියෙන සුවිශේෂත්වය මොකද්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ අවුරුදු කාලේ භාණ්ඩ මිලදී ගන්න ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවයට අනුව හැම දෙයක්ම ගන්න පුළුවන් මේ ආයතනයට ආවොත්. ඉතින් ඒ වගේම තමයි එහෙම බඩු මිලදී කරගෙන ගෙදර යන්න කලින් අමතක කරන්න එපා මෙවැනි තුවායක් අරගෙන යන්න. ඇයි මං එහෙම කියන්නේ කියලා ඕගොල්ලෝ මේක මිලදී අරගෙන ගෙදර ගිහිල්ලා පාවිච්චි කරනකොට තේරෙයි. ඒ වගේම තමයි පාරිභෝගිකයන් වගේම මේ ආයතනයට එන්න අවස්ථාව තියෙනවා වෙළඳ ව්‍යාපාරිකයන්ටත්. මොකද ඔයගලන්ට අවශ්‍ය කරන දේවල් තොග මිලට. ඒ ඒ ප්‍රමාණයන්ගෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ PTI Textiles ආයතනය පරිශ්‍රයට පැමිණුණොත්. ඉතින් මේ අලුත් අවුරුද්දේ ඔයගලන්ට අවස්ථාව තියෙනවා එන්න මේ ආයතනයට ඇවිල්ලා ඔයගලන්ට අවශ්‍ය කරන දේවල් හිතේ හැටිට මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි තවත් මෙවැනිම වූ අපූර්ව සවාරියකින් ඔබ හමු වීම බලාපොරොත්තු වෙන් අදට සමුගන්නවා. සුබ දවසක්.